හලෝ සුබ දවසක් යාළුවනේ. ඊයේ හවස 3:00ට විතර වැස්සේ මීදුමත් එක්ක පීන්නේ දඩබඩ ගාලා එකපාරට මුළු පැත්තම දෙදරලා යන්න සද්දයක් ඇහුණා. බලනකොට මෙන්න මේ නාය ගිහිල්ලා තිබුවත් එනසාල් වත්ත කියන ප්‍රදේශයේ තමයි ගිහින් තියෙන්නේ. මෙතනට දැන් මේ දුරට පේන විදිහට නෙවෙයි ඇත්තටම මුළු පළාතක්ම ගිහින් තියෙනවා. මේ ඒ හරිය ගෙවල් තිබ්බා නම් අරණායක ගියා වගේ ඒ තරම් ලොකුවටම මේ ගිහින් තියෙනවා. එන ලොකු පස් කන්දක්. වෙලාවට කවුරුත් ඒ පැත්තේ ගෙවල් නෑ. පල්ලෙහාටම ඇවිල්ලා තියෙනවා. මේ පැත්තෙන් ඔන්න උඩ කන්දේ පේන්නේ ITN එක, ITN කුළුණ. මේ මෙතනින් පල්ලෙහාට පේන්නේ අම්පාන කිරිගොහතැන්න කියන ප්‍රදේශය. මෙතනින් උඩින් ගල ළඟින් පේන්නේ උඩ වත්ත කියලා එකක් තියෙනවා. කැන්දල්ඔයේ වත්ත වෙන්නේ මේ පැත්තට, යද්දෙස්ස පැත්තට වෙන්නේ. මෙන්න මේ පැත්තට වෙන්නේ. පේන්නේ නෑ ඉර හින්දා. එතන කවදාකවත් මේ වගේ දේවල් නම් වෙලා නෑ මීට කලින්. හිතා ගන්න බෑ යාළුවනේ. මේක ඔයාලට නිකන් මට පෙන්වන්න හිතුනේ. සුබ දවසක් එහෙනම්.